ආයුබෝවන් SL Education YouTube channel එක වෙත ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අදත් මම ඔයාලට ඉතාමත් වැදගත් වීඩියෝ එකක් අරන් ආවා. ඔබ ඕනෑම ආයතනයක රැකියාවට අයදුම් කිරීමේදී ඒ සඳහා වැදගත්ම දේ තමයි CV එක කියන්නේ. ඔබ අයදුම් කළ ආයතනය විසින් ඔබට ඉන්ටර්විව් කෝල් කරනවද නැද්ද යන මූලිකම දේට ප්‍රධාන වශයෙන් ඔබ ඉදිරිපත් කරන CV එක බලපානවා. මොකද ඒ වේකන්සියට ඇප්ලයි කරන්නේ ඔයා විතරක් නෙවෙයි. සුදුසුකම් සහිත අයදුම්කරුවන් විශාල ප්‍රමාණයක් මේ සඳහා අයදුම් කරනවා. ඒවා අතරින් සිත් ඇදගන්නා ලෙස සකස් කළ CV වලට සේවා යෝජකයන්ගේ විශේෂ අවධානය යොමු වෙනවා. එහෙම ආකර්ශනීය ලෙස ඉදිරිපත් කළා තියෙන CV කිහිපයක් තෝරාගෙන ඔවුන් ඉන්ටර්විව් කෝල් කරනවා. මේ නිසා තමයි ඔයා කොයිතරම් ක්වොලිෆයිඩ් වුණත් ඔයාට ඉන්ටර්විව් කෝල් නොකරම ඔයා රිජෙක්ට් වෙන්නේ. එහෙනම් අද මම ඉතාමත් ආකර්ශනීය ප්‍රොෆෙෂනල් CV ටෙම්ප්ලේට්ස් කිහිපයක්ම ගෙනත් තියෙනවා. ඉතින් මේ අතරින් කැමති එකක් තෝරාගෙන ඔයාට පහසුවෙන්ම ඔයාගේ CV එක හදාගන්න පුළුවන්. මේ CV ටෙම්ප්ලේට්ස් MS Word ඩොකියුමන්ට් එකක් විදිහට තියෙන නිසා පහසුවෙන්ම ඔයාට ඔයාගේ CV එක එඩිට් කරගන්න පුළුවන්. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම මේ CV ටෙම්ප්ලේට්ස් එකින් එක දාලා තියෙනවා. ඔයා මේ වීඩියෝ එක බලලා ඔයාට අවශ්‍ය ටෙම්ප්ලේට්ස් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් තාම අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න කියලා මතක් කරනවා.